උපන් දිනයට අනුව යම් පුද්ගලයෙක් යම් දෙයක් ළඟ තබා ගැනීමෙන් ජයග්‍රහණය සහ ධනය ආකර්ෂණය කරගත හැකිය. ඔබ 1, 10, 19, 28 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් ඔබ රන් ආභරණයක් පැළඳ සිටිය යුතුයි. නැතහොත් තඹකාසියක් සෑම විටම ඔබේ පසුම්බියේ තබාගත යුතුයි. ඔබ 2, 11, 20, 29 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් රිදී ආභරණයක් පැළඳීම හෝ රිදී කාසියක් ළඟ තබා ගැනීම කළ යුතුයි. ඔබ 3, 12, 21, 30 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් දිනපතා ස්නානය කරන ජලයට කහ කුඩු ස්වල්පයක් මිශ්‍ර කර ස්නානය කළ යුතුයි. ඔබ 4, 13, 22, 31 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් මුදල් තබන පසුම්බියේ හෝ බෑග්ගේ ගම්මිරිස් ඇට 4ක් තබාගත යුතුයි. ඔබ 5, 14, 23 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් ඔබේ පසුම්බියේ හැම විටම එනසාල් කරල් 5ක් තබාගත යුතුයි. ඔබ 6, 15, 24 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් මුදල් තබන පසුම්බියේ කුරුඳු පොතු කැබලි දෙකක් හැම විටම තබාගත යුතුයි. ඔබ 7, 16, 25 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් ලෝහ පටියක් සහිත අත් ඔරලෝසුවක් පැළඳ සිටිය යුතුයි. ඔබ 8, 17, 26 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් ඔබේ මුදල් පසුම්බියේ මොනර පිහාටුවක් තබාගත යුතුයි. එමෙන්ම නිවසේ මොනර පිහාටුවක් තැබීමෙන් මුදල් ගැටලු විසඳෙනු ඇත. ඔබ 9, 18, 27 යන දිනවලින් එකක උපන් කෙනෙක් නම් හැම විටම කුංකුම ස්වල්පයක් ළඟ තබා ගැනීමත් එය ආහාරයට එක් කර ගැනීමත් වාසනාව ආකර්ෂණය කර ගැනීමට උපකාරී වෙයි.